මොබයිල් ගෑ YouTube channel වල සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියා දෙන්න යන්නේ S7H ෆෝන් එක බැටරි රීප්ලේස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ බලමු කොහොමද කරගන්නේ කියලා. මේ ෆෝන් එකේ නම් බැටරිය ඉදිමිලා හවුසින් එක පොඩ්ඩක් කිසිලා දෙන්නේ. ඒකින්ද මේක හිට් කරද්දී ඉක්මනට ගලනවා. පස්සේ මෙතන තියෙන ඇන ටික ඔක්කොම ගලව ගන්න ඕනේ. बैटरी का रिमूव करना बैटरी का मामला दंड हाई करना හවුසින් එක හයි කරගන්න කලින් මුලින්ම මේක වටේ තියෙන ගම් ටික තියෙනවා ඒ ටික රිමූව් කරගන්න ඕනේ. මංගලවත් ත්‍රිමල මේ විදිහට හයි කරගන්නවා. बैटरी හවුසින් එක හයි කරගන්න යන්නේ. මම මේකේ කලින් තිබ්බ හවුසින් එක නෙවෙයි හයි කරන්නේ අලුත් හවුසින් එක. ඉතින් යාළුවනේ මේ විදිහටයි මේ හවුසින් එක හයි කරගන්න ඕන. හවුසින් එක මෙන්න මේ විදිහට හයි කරගෙන ඊට පස්සේ මම රබර් පටි දෙකක් විතර දානවා. මොකද මේක චුට්ටක් වේලෙන්න තියන්න ඕන. නැත්නම් මේක
එහාට මෙහාට යන්න පුළුවන්. විස්තර දැනගන්න ඕන ඔයාලා දෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා ලයික් කරලා ෂෙයා කරන්න. ඉතින් ඔයාලා දැනටම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. සුබ දවසක්.